සුබ දවසක් හැම දිනාටම. ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් මම ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කරන්න පුළුවන් සුපිරි වැඩ. ඔයා මේකට දවසට අඩුම පැයක් ඔයාට කැප කරන්න පුළුවන් නම් ඔයාට සුපිරි ඉන්කම් එකකට යන්න පුළුවන්. මාසයකට එහෙම නැත්නම් දවසකට ඩොලර් 200කට වැඩි ඔයාට හම්බ කරගන්න පුළුවන්. මාසයකට ඩොලර් 7900කට වැඩි ඔයාට හම්බ කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම 100% ගැරන්ට් කරලා කියන්න පුළුවන්. අපි බලමු මොකක්ද මේ YouTube channel idea එක කියලා. දිගට මේ වීඩියෝ දෙක එකතු වෙන්න channel එක subscribe කරලත් අමතක කරන්න එපා. ඔන්න හැමදාමත් වගේ මම YouTube channel එක search එකක් දා ගන්නවා. YouTube එක ඔයාලට ඕන නම් ගිහිල්ලා බලන්න YouTube channel එකට. මෙන්න මේ විදිහට YouTube channel එක ගියාම අපි මුලින්ම මේකේ ගිහිල්ලා බලමු මේක YouTube channel එක හදලා තියෙන්නේ කවද්ද? අන්න ඒ විස්තර ටික බලමු ඉස්සෙල්ලාම ගිහිල්ලා මේකට. මේකදී අපිට මුලින්ම බලා ගන්න පුළුවන් මේක හදලා තියෙන්නේ 2022 අවුරුද්දේ හදලා තියෙන්නේ ඉන්දියාවේ YouTube channel එක. අන්න විස්තර ඉතින් අපිට මුලින්ම මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි මේක අවසානට බලමු මේක ඉන්කම් එක කීයද කියලා. සාමාන්‍ය මේ දාලා තියෙන වීඩියෝස් වලට අනුව යන ඉන්කම් එක කීයද කියලා. ඉතින් මේ වගේ වීඩියෝ YouTube channel එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම يعني කිසිම වීදුමක් යන්නේ නැහැ. ඔයාලට ගෙදර සාමාන්‍ය ඉවත දමන දේවල් වලින් තමයි මේ වගේ මේ දේවල් හදලා වැඩ කරන්න පුළුවන්. මේ වීඩියෝ පොඩ්ඩක් ප්ලේ කරලා බලුවොත් එහම ඔයාලට බලා ගන්න පුළුවන් මේක හරිම සරලයි. මෙන්න මේ විදිහට يعني ඕන කෙනෙකුට කරන්න පුළුවන් මේ විදිහේ වීඩියෝස්. ඔයා මොනවා ජොබ් එකක් කරන කෙනෙක් නම් ඒත් ඔයාට වීකෙන්ඩ් එකේ නිවාඩුවක් තියෙනවා නම් ඒ නිවාඩු දවසේ වීඩියෝ අඩුම 3ක් හදලා තියාගන්න. ඊට පස්සේ ෂෙඩියුල් කරලා පබ්ලිෂ් වෙන දාන්න දවස් දෙකකින් දෙකට හරි අන්න එහෙම. අන්න ඒ විදිහට ඔයාට ඌමනාව තියෙනවා නම් ඔයාට කරන්න ඕන තරම් අපේ YouTube channel ideas අපි මේ channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට යන්නේ ඒ වලින් ගැලපෙන ඔයා YouTube channel idea එක ඔයා තෝරගන්න. ඔයා හැම එකෙම බල හිටියේ කියලා ඔයාට මේ දෙයක් කරගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයා පුදුම හිතේ මේකේ ආදායම් බැලුවොත් අපි අර මුලින් කිව්වා වගේ අන්න ඒ වගේ ආදායමකට මෙයා ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ පොඩි වීඩියෝ කරලා. මොබයිල් ෆෝන් එක හොඳටම ඇති. සාමාන්‍යයෙන් ඔය බයිනෑස් කරන්නේ ඔය කියනවා නැත්තම් ට්‍රේඩින් ක්‍රිප්ටෝ කරන්සි යෝව කර මොනතරම් කාලයක් කැප කරනවද බලන්නකො. අනික ඔය දේවල් හොඳටම දැනගෙන එක්ස්පර්ට් වුණාන් පස්සේ තමයි ඔය දේවල් වලින් ආදායමක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මට නම් හරි ගියපු සුපිරියටම හරි ගියපු දෙයක් තමයි මේ YouTube AdSense income එක කියන්නේ. ඉතින් ඔයාටත් මේ වීඩියෝ හදලා YouTube එකේ දාන්න. ඉතින් ඔයාට YouTube එකේ වීඩියෝ දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මිනිස්සු මේ වීඩියෝ බලනවා. ඒවට ඇඩ් ප්ලේ වෙනවා. ඔයාට ඉන්කම් එකක් එනවා. ඔයාට තියෙන්නේ වීඩියෝ හදලා දාලා තියන්න විතරයි. වැදගත්ම දේ තමයි ක්‍රියේටිව් එක. ඒ කියන්නේ බලන කෙනෙක්ට ආසයි දෙන්නේ මොකද්ද මේ? කොහොමද මේ කෙල්ල තියෙන්නේ? අන්න එහෙම හිතෙනවනම් ඔයාගේ වීඩියෝ වලටත් මේ views යනවා. ඉතින් පොඩ්ඩ නිර්මාණාත්මක හිතලා නැත්තම් මේ වගේ channel එකක් ඔයා පටන් ගත්තත් ඔයාටත් මාස 3ක් විතර කරන් යද්දි යම් සාර්ථකත්වයක් බලා ගන්න පුළුවන්. ඉතින් නිකන් බොරුවට ෆෝන් එක තල්ලු කරලා ඉඳලා වැඩක් නැහැ. අනිවාර්යෙන් ඔයා YouTube එක app එක ෆෝන් එකේ තියෙන මේ වීඩියෝ ගුණත් බලන්නේ. ඉතින් ඔයා YouTube පැකේජ් එක අනිවාර්යෙන්ම දා ගන්නවා. ඉතින් ඒ හින්දා ඔයාට අමතරවයි කිසි දෙයක් වියදම් කරන්න ඕන වෙන්නේ නැහැ. මේ වගේ YouTube channel එකක් පටන් ගන්නවා නම් මම නම් කියන්නේ ඔයාට හොඳ ඉන්කම් එකක් කරන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු මේකේ ඉන්කම් කොහොමද තියෙන්නේ කියලා ජෙනරේට් වෙලා. ඉතින් ඔයාට අවශ්‍ය නම් මේ YouTube channel එක සර්ච් කරලා YouTube එකේ බලන්නත් පුළුවන් මේ වීඩියෝස් කොහොමද හදලා තියෙන්නේ කියලා. අපි දැන් ගිහිල්ලා බලමු social blade එකේ මේ ඉන්කම් එක කොහොමද කියලා. හරි ඔන්න අපි දැන් social blade එකට ඇවිල්ලා ඉන්නේ. අපි මේ YouTube channel search එක දාගත්තා social blade එකේ. දැනට වීඩියෝ 157ක් එක අප්ලෝඩ් කරලා අපි බලා ගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබර්ලා 1,18,000 ඉන්නේ. ඒ වගේම country එක ඉන්දියන්. 2022 නොවැම්බර් 3 තමයි YouTube channel create කරලා තියෙන්නේ. ඉතින් අපිට මේක බලන්න පුළුවන් estimated income එක තියෙනවා මේකේ range එකේ minimum 7,900ක් විතර තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ maximum ගන්න ඔයාලට බලා ගන්න පුළුවන් කීයද කියලා. මේ උඩ තියෙන එක මම මේක කියන්නේ estimated monthly earnings එක. ඉතින් මේකේ හරිම පොඩි වීඩියෝ ප්‍රමාණයක් දාලා හොඳට සාර්ථක වෙලා තියෙන YouTube channel එකේ මම නම් දකින්නේ. ඉතින් ඔයාටත් තාමත් YouTube මොකද්ද කරන්නේ කියලා අදහසක් නැතුව හිටියනම් මම හිතන්නේ ඔයාට මේක හොඳ අවස්ථාවක් මේ වගේ YouTube channel එක පටන් ගන්න.
ඔයාටත් පුළුවන් සාමාන්‍ය දවසකට මං අර කිව්ව විදියට ඔයා ජොබ් එකක් කරනවා නම් මේ ඔයාගේ වීකෙන්ඩ් එකේ හරි නිවාඩු දවසක හරි ඔයා වෙලා වෙන් කරගන්න මේ වගේ දෙයක් කරන්න. ඉතින් ඔයාලා මේ බලාගෙන පුළුවන් දවසක ඉන්කම් එක ඩොලර් 263ක් විතර තමයි මේකේ පෙන්වන්නේ. ඒ වගේම මම කියන්නේ රේන්ජ් එකේ අඩුම පෙන්වන්නේ මේකේ කන්ට්‍රීස් අනුව views යන මේකේ ඉහළට යන මේකේ ආදායම වල ඉන්කම් එක. සතියක ඉන්කම් එක මේ 1800ක් විදියටත් මාසික ආදායම 7900ක් විදියටත් බලා ගන්න පුළුවන් මිනිමම්. ඒ කියන්නේ මිනිමම් කියන්නේ අඩුම තරමේ මේ ප්‍රමාණය හරි ඔයාලට හම්බෙනවා. AdSense ඉන්කම් එක. අනිවාර්යෙන් මේට වඩා වැඩි ඉන්කම් එකක් තමයි හම්බෙන්නේ. මොකද මේක මේ අඩුම ප්‍රමාණය බොහෝ විට හම්බෙන්නේ ශ්‍රී ලංකාවේ ඔඩියන්ස් එකේ විතරක් views යනවා නම්. ඒට එහා ඕවර්සීස් ඔඩියන්ස් එකක් මේකේ ඔයා views යනවා නම් අනිවාර්යෙන් ඔකට කියන්නේ මධ්‍යස්ථ ප්‍රමාණයක් තමයි හැම වෙලාවෙම හම්බෙන්නේ. කියන්නේ මේ රේන්ජ් එකේ මැද ප්‍රමාණයක්. ඉතින් අපි දැන් මෙතන සර්ච් එක දාලා බලන්න පුළුවන් අපිට සාමාන්‍ය මාසෙ ඩොලර් 7900 කියන එක බලමු කන්වර්ට් කරලා ශ්‍රී ලංකා රුපීස් වලට. ඔයාලා බලන්න ලක්ෂ 25ක් විතර සාමාන්‍ය ඉන්කම් එක. අර හිතා ගන්නත් බැරි වෙනවා ඉතින් සමහර විට මෙච්චර ඉන්කම් එකක් ගන්න පුළුවන් දීලා. ඉතින් ඔය සාමාන්‍ය වෙන මොනවා හරි ඔන්ලයින් කරන මොනවා හරි දෙයක් කරලා හිතන්නකෝ. ඉතින් මොන තරම් මහන්සියක් වෙන්න ඕනද? ඩ්‍රොප් ෂිපින් වලින් ඩිරෙක්ට් ෂිපින් වුණත් මොන දේ කරත් ආට මෙච්චර ඉන්කම් එක කරන්න බෑ ලේසියෙන්. ඉතින් ඔයා මේ මහන්සි වෙලා මාස 6ක් එක දිගට දවස් දෙකෙන් දෙකට හරි වීඩියෝ අප්ලෝඩ් කරා නම් ඔයාට මේ මාස 6න් පස්සේ හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. මේකෙදි සමහරට එක වීඩියෝ එක 10 මිලියන් පයින් හැම වීඩියෝ channel එකක් මෙච්චර කරන් ආපු ඔයා දකින්න නැති හැම වීඩියෝ ඒ කියන්නේ 10 මිලියන් කියන එක සාමාන්‍ය සුළු දෙයක් ඉතින්. අනිවාර්යෙන් 10 මිලියන් ගිය වීඩියෝ එකක් තියෙනවා කියන්නේ සබ්ස්ක්‍රයිබ් වෙලා 5000ක් විතර අනිවාර්යෙන් එනවා ඒකට. එයාව කියන්නේ එතනින්ම හරි ඔයාගේ ආයේ මේ AdSense ඒ වලට අප්‍රූව් එක ගන්න. ඉතින් ඒ වගේ YouTube channel එකක් ඔයත් පටන් ගන්න. ඉතින් 2024 අනිවාර්යෙන් ඔයා දැම්ම පටන් ගත්තොත් 2024 මැද වෙනකොට ඔයාලට සාර්ථක YouTube channel එකක් ඔයාලට හදාගන්න පුළුවන්. මෙච්චර කල් ඔයා YouTube channel ID එකක් හොය හිටියන නැත්තම් YouTube කරනවා කියලා වෙන කට්ටියගේ වීඩියෝ අරගෙන කොපිරයිට් වදගෙන ඊට පස්සේ ස්ට්‍රයික් වැදිලා channel එකක් දැක්ක නැති වෙලා ගිහලා අන්න එහෙම වෙනවා. ඉතින් එහෙම කරගන්න ඕනේ මෙච්චර පහසුවෙන් එඩිට් කරන්න දෙයක්වත් නැහැ. ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් දාන්න ඕනෙත් නැහැ. ඒකම මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇහෙන මේ නැචරල් මියුසික් එකම ඔයාලට ඒකට එහෙම තියන්න අරින්න පුළුවන්. ඉතින් මොනතරම් පහසුද YouTube channel එක පටන් ගන්න එක. ඉතින් ඔයාලා ඉස්සරහට මේ වගේ වීඩියෝ බලා ගන්න ඕන YouTube channel එක subscribe කරලා like එක comment එක දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් කරලා අනිවාර්යයෙන්ම කියන්න. අපි ඉස්සරහට මේ වීඩියෝ අඩුපාඩු හදාන්න වීඩියෝ අප්ලෝඩ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන සුබ දවසක්.